මං කරපු කොස්ට් එකටත් වඩා අඩුවෙන් තමයි අපිට දුන්නේ. අද ඔන්න අපි අපේ SLUK ආයතනය ඇතුළෙම කැලණියෙන් අපෙන් මිලදී ගත්ත අනුරාධ දසනායක මහත්මයාගේ මෝටර් රථය එතුමාගේ දියණිය ඉන්න අපිත් එක්ක. අපි අහන්න කැමතියි මිස් කොහොමද SLUK ආයතනයත් එක්ක වැඩ කරන්න ඔයගොල්ලන්ට පහසු වුණාද? කොහොමද ඔයගොල්ලන්ට ලැබිච්ච සර්විස් එක? වාහනේ මාකට් එකට සාපේක්ෂව මිල කොහොමද? මොන වගේ අත්දැකීමක්ද ඔයගොල්ලන්ට ලැබුණේ? ඉස්සෙල්ලාම SLUK එකේ ඔක්කොටම thank you. අපිට හොඳ සේවයක් ලබා දුන්නා. අපේ බැංක් එකට ගිහිල්ලා වැඩ ටික කරගන්නකම් හැම දෙයකටම උදව් කරා. ඇත්තටම ෆෝන් එකෙන් බලලා හැම දෙයක්ම අපේ වෙහිකල් එක වුණත් දැක්කේ. LC එක ඕපන් කරද්දි ඩොකියුමන්ට් එක පුරවන්නේ කොහොමද? ඒකේ ඉඳන්ම හැම දෙයකටම උදව් කරා. මාකට් එක බලද්දි අපි ඇත්තට බය වුණා. මේ මාකට් එකත් එක්ක 137යි ඒ වගේ ගණන් වල තිබ්බේ. ඒ වුණාට ඒ මාකට් එකට වඩා අපිට රෙකමන්ඩ් කරපු කොස්ට් එකටත් වඩා අඩුවෙන් තමයි අපිට දුන්නේ. ඕන කෙනෙක්ට බය නැතුව රෙකමන්ඩ් කරන්න පුළුවන් SLUK auto traders එකෙන් වාහනයක් ගන්න එක. බොහොම ස්තුතියි. එහෙනම් ඔබතුමියට සහ පවුලේ හැමෝටම සුබ පතනවා. Thank you..